Hi guys, welcome back to my channel. ඔන්න මම අදත් ආවා ඔයගලන්ට වීඩියෝ එකක් අරගෙන උදේ කෑමකට, ඒ කියන්නේ බ්‍රෙක්ෆාස්ට් එකට අපිට ලේසියෙන්ම ඉක්මනින්ම හදා ගන්න පුළුවන්. ඒ වගේම අඩු ඉන්ග්‍රීඩියන්ට්ස් ප්‍රමාණයකින් වැඩි වියදමක් යන්නේ නැතුව හදා ගන්න පුළුවන් බ්‍රෙක්ෆාස්ට් එකක් තමයි අද අරගෙන ආවේ. එහෙනම් අපි ඉක්මනට බලමු මොනවාද මේ බ්‍රෙක්ෆාස්ට් එක හදා ගන්න පුළුවන් ඉන්ග්‍රීඩියන්ට්ස් කියලා. මතකුණානේ මොනවද ඔයගලන්ට මම හදන්නේ කියලා. අද හදන්නේ ෆ්‍රෙන්ච් ටෝස්ට්. ඉතින් බලමු මොනවද ඕනේ ඉන්ග්‍රීඩියන්ට්ස් කියලා. මම මෙතන බිත්තර දෙකක් අරගෙන තියෙනවා. මෙතන පාන් පෙති 4ක් තියෙනවා. කුරුඳු කුඩු, තේ හඳි කාලක් තියෙනවා. සීනි ග්‍රෑම් 25ක් තියෙනවා. බටර් වුණ වෙනවා පාන් පෙත්ත පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න. ඊට පස්සේ මම මෙතන අරන් තියෙන්නේ වැනිලා පේස්ට් එක. වැනිලා පේස්ට් එකෙන් මම මේස හැඳි භාගයක් විතර ගන්නවා. ඊට පස්සේ මෙතන තියෙනවා කිරි, හෝල් මිල්ක්. කවුරුහරි කැමති නැත්නම් හෝල් මිල්ක් පාවිච්චි කරන්න පුළුවන්, ස්කිම් මිල්ක් උනත් ගන්න පුළුවන්, නැත්නම් half and half ගන්න පුළුවන්. එහෙම නැත්නම් ෆ්‍රෙෂ් ක්‍රීම් උනත් ඔයගලන්ට ගන්න පුළුවන්. කිරි මිලිලීටර් මෙතන 90ක් තියෙන මම අරන් තියෙන්නේ හෝල් මිල්ක් එක. ඊට පස්සේ පාන් ගැන කිව්වොත් ඔයගලන් අර ලංකාවේ අර කඩේ විකුණන තියෙන පාන් රාත්තල ගන්න එපා මේකට. මේක චුට්ටක් අර තද පාන් පෙත්තක්. අනිත් එක අර ලංකාවේ තියෙන අර සෑන්ඩ්විච් බ්‍රෙඩ් එක ගන්න ඒක නම් මේකට ගොඩක් හොඳයි. මේ අනිත් එක පාන් සෑන්ඩ්විච් බ්‍රෙඩ් එක ගන්නවා නම් ඔයාලා මීට වඩා චුට්ටක් මහත්තට කපා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි පාන් පෙත්ත. එහෙනම් අපි බලමු ටක් ගාලා කොහොමද මේක හදාගන්නේ කියලා. දැන් මම මුලින්ම බිත්තර දෙක මේකට කඩලා දාගන්නවා. මම මේක චුට්ටක් විස්ක් එකකින් බීට් කරගන්නවා. ඊට පස්සේ මම මේකට සීනි ටිකක් දානවා එක සැරේ. පොඩි ස්වීට්නස් එකක් එන්න. ඊට පස්සේ දානවා මේකට මම කුරුඳු කුඩු ටික. ඊට පස්සේ වැනිලා ඔයගලන්ට ඉතින් පුළුවන් අර ලංකාවේ තියෙන වැනිලා එක ගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. මේ පේස්ට් එක දැම්මම ඉතින් මේක ගොඩක් රසයි. මේ ටික හොඳට බීට් වුණාට පස්සේ මම මේකට දානවා කිරි ටික. දැන් මම මේක බීට් කරගෙන ඉවරයි. මම මේක දාගන්නවා මේ වගේ ෂැලෝ ඩිෂ් එකකට. මොකද මම මේක පාන් පෙති ටික මේකේ පොඟව ගන්න යන්නේ. මේ වගේ එකක් ගත්තොත් මේ වගේ ගැඹුරු භාජනයක් ගත්තොත් මේක පොඟව ගන්න අපිට අමාරුයි. ඒ හින්දා මම මේ කස්ටර්ඩ් එක මේකට දාගන්නවා. දැන් අපේ කස්ටර්ඩ් එක රෙඩි. දැන් මම කරන්නේ මේ පාන් පෙති ටික මේකට මෙහෙම පොඟව ගන්නවා. එක සැරේ දෙකක් දාගත්තා නම් ඇති. භාජනේ ඉඩ තියෙන හැටියට තමයි ඔයාලා මීට වඩා ලොකු එකක් ඉඩ තියෙන භාජනයක් ගත්තොත් පාන් පෙති 4 මුණත් එක සැරේ දාගන්න පුළුවන්. දැන් මේක එක තප්පර 20ක් 30ක් විතර පොඩ්ඩක් පොඟව ගත්තා නම් ඇති. මේක දෙපැත්තම පොඟව ගන්න ඕන. හොඳට මේ කස්ටර්ඩ් එක මේකට උරා ගන්න. දැන් මම පෑන් එකක් ලිපේ තිබ්බා මීඩියම් හයි හීට් එකේ. මේක පන් හොඳට පෑන් එක ටිකක් රත් කරගන්නවා. පෑන් එක හොඳට රත් වෙන්න ඕන. දැන් මම මේකට දාගන්නවා බටර් ටිකක්. පාන් පෙති එක තප්පර 20ක් 30ක් සෝක් වුණාම ඇති. මොකද නැත්තම් ඕනාට වඩා සෝක් වෙන්න ගත්තොත් මේක සොගි වෙන්න බලනවා. මම මේකේ වැඩි ටික අයින් කරලා මම ඇති පෑන් එක තත් වෙලා නැති ගන්නට මේක විදිහට කරගන්න තමයි තියෙන්නේ.
මේක එක පැත්තක් පාන් පෙතිවල එක පැත්තක් විනාඩි 2ක් 3ක් විතර හොඳට ෆ්‍රයි කරගත්තම ඇති. ගෝල්ඩන් කලර් එක වගේ නක. තව චුට්ටක්. විනාඩි 2ක් 3ක් පොඩක් ෆ්‍රයි කරගන්න ඕනි මේක. හොඳ මේක golden brown කලර් එකක් එනකම් බලමු අපි ඇතුලේ කියලා. තියෙන්නේ මේ ගාන. මෙන්න මේ කලර් එක එනකම් තියාගත්තම ඇති. මොකද මේක ඇතුලේ තියෙන අපි කස්ටර්ඩ් එකත් හොඳට කුක් වෙන්න එපා. අපිට ඕන නම් මීට වඩා උනත් බ්‍රවුන් කරගන්න පුළුවන්. ඉතින් ඒක තමුන්ගේ කැමැත්ත අනුව. හොඳම දේ තමයි අර පුච්ච ගන්න නැතුව දැන් නම් ඇති මේක. ගැතිද. දැන් මේක මේක ඇති. මම දැන් මේක වයර් රැක් එකක් උඩට තමයි දාන්නේ. නැත්තම් මේක ඔක්කොම අර සොගි වෙන්න බලනවා. මේ වගේ වයර් එකක් හරි නැත්නම් හොඳ පෙනේරයක් ඇලුමිනියම් වගේ පෙනේරයක් උඩට උනත් තියාගන්න පුළුවන් නම් හොඳයි. මේ තියෙන්නේ අපි හදාගත්තු ෆ්‍රෙන්ච් ටෝස්ට් ටික. ඉතින් අපිට පුළුවන් මේක කැමති දෙයක් එක්ක කන්න. මේක මම මේ විදියට තියන්න පුළුවන්. තියලා මේක අපිට ඕන බටර් කෑල්ලක් එක්ක උනත් කන්න පුළුවන්. දැන් මම මේක ලස්සනට දැන් මම මේකට බෙරිස් ටිකක් එහෙම දාගත්තා. ඊට පස්සේ දැන් මම මේකට මේපල් සිරප් චුට්ටක් දානවා. පස්සේ icing sugar ටිකක් උඩින් දානවා. ඉතින් මේ තියෙන අපි හදාගත්තු ෆ්‍රෙන්ච් ටෝස්ට් එක මම දුන්න ඩෝස් එකෙන් ඔයගලන්ට පුළුවන් පාන් පෙති 4ක් හදාගන්න. ඉතින් මීට වඩා වැඩි ප්‍රමාණයක් ඕන නම් ඩෝස් එක ඩබල් කරලා උනත් හදාගන්න පුළුවන් ඔයගලන්ට. ඉතින් දැන් මේවල අර නම් ෆ්‍රෙන්ච් ටෝස්ට් කියයි, ක්‍රේප් කියයි, ඊට පස්සේ වෆල්ස් කියයි, අර ටිකක් අර අමුතු නම් තිබුණට බොහොම ලේසියෙන් හදාගන්න පුළුවන් උදේ කෑම තමයි මේවා. අපි හෙමින් එක හදමු. ඉතින් ඔයගලන් දැක්ක මේකට වැඩි වියදමක් යන්නෙත් නෑ, වැඩි වෙලාවක් යන්නෙත් නෑ. ඉතින් අපිට මේක ලංකාවේ තියෙන පළතුරු වලින් ලංකාවේ බෙරිස් එහෙම හොයාගන්න ටිකක් අමාරුයිනේ. ස්ට්‍රෝබෙරි නම් ඇති. අපිට ඉතින් ඔය ලංකාවේ තියෙන කෙසෙල්, අඹ ඒ පළතුරු එක්ක උනත් මේක කන්න පුළුවන්. එහෙම නැත්නම් කිතුල් පැණි, පොල් පැණි හැම ඕනම දෙයක් එක්ක මේක කන්න පුළුවන්. මේක හරිම රසයි. මම ඔයගලන්ට කියනවා මේක හදලා බලන්න කියලා. ඉතින් මේක හදලා බලලා ඉතින් මටත් කමෙන්ට් එකකින් කියන්න කොහොමද මේකේ රස කියලා. එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. මතක ඇතුව යාළුවන්ට අතර මගේ වීඩියෝස් ෂෙයා කරන්න. ඒ වගේම channel එකට subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක් හැමෝටම. ciao.